සම්මුඛ සාකච්ඡාවක ජැකී චෑන්ගෙන් ඇහුවා, ජැකී ඔබ ඔබේ ජීවිතය ගැන සතුටුද? ජැකී චෑන් පිළිතුරු දෙනවා. ඔයා දන්නවද? වරක් මම ඉතා බුද්ධිමත් වචන කිහිපයක් අහලා තියෙනවා. ඔබ පැමිණිලි කරන දුෂ්කර රැකියාව රැකියා විරහිත කෙනෙකුගේ සිහිනයයි. ඔබේ ඉවසීම පරීක්ෂා කරන දඟකාර දරුවා දරුවන් නොමැති අයගේ සිහිනයයි. ඔබ ඉතා කුඩා නිවසකයි කියා සිතන නිවස නිවසක් නොමැති කෙනෙකුගේ සිහිනයයි. ඔබ කනස්සල්ලට පත්වන නව ඉතිරි කිරීම නහයේ ගිලී සිටින අයගේ සිහිනයයි. ඔබ බරක් ලෙස සැලකන සෞඛ්‍ය ගැටලු මාරාන්තික රෝගයකට එරෙහිව සටන් කරන කෙනෙකුගේ සිහිනයයි. ඔබේ වැරදි ලොවට නොපෙනීම අතීතයේ තම ජීවිතය තුළ යළි යළිත් හොල්මන් කරන අයගේ සිහිනයයි. ඔබට ඇති මනසේ සාමය, ඔබ භුක්ති විඳින සංසුන් නින්ද, ඔබට පහසුවෙන් ලබාගත හැකි ආහාර, යුද්ධයෙන් විනාශ වූ ප්‍රදේශවල ජීවත් වන අයට මේවා සිහිනය. හෙට දවස කුමක් වේදැයි කිසිවෙකු නොදන්නා බැවින් අප සතුව ඇති සියල්ල අපි අගය කළ යුතුයි..